අයබෝන් නොගොල හැමෝට සුබදසක් කියලා පිළිගන්න අදත් මල්ටිපලෙක්ස් කන්ටෙන්ට්ස් YouTube channel එකත් එක්ක එකතු නොගොල හැමෝම අද මේ වීඩියෝ එකේදී මම කරන්න යන්නේ මගේ පළවෙනි Ryzen build එක. මේකට මම Ryzen 5 3600 processor එකක් තමයි පාවිච්චි කරේ. ඒ වගේම AMD ලගේ highest chipset එක වෙන B550 chipset එක වගේම storage ගොඩක් පාවිච්චි කරලා තියෙනවා මේ build එක ගන්න. build එක මම කරේ online Fiverr වැඩ කරන කෙනෙක්ට. අපි එහෙනම් වීඩියෝ එක ගිහලා බලමු. මොකද වීඩියෝ එක කරේ අපිට මොනවද මුහුණ දෙන්න සිද්ධ වෙච්ච ගැටලු ඒ වගේ දේවල් ගැන. මම හිතන AMD Ryzen processors වලට ආස ගොඩක් කට්ටිය මගේ channel එකත් එක්ක එකතුලා ඇති කියලා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා ඔයාලගේ අදහස පල්ලෙන් comment section එකේ දාගෙන යන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන්න වීඩියෝ එකට. බිල්ඩ් එකේ පළවෙනි ප්‍රොසෙස් එකේ විදිහට අපේ මුලින්ම මදර්බෝඩ් එක අන්බොක්ස් කරගෙන ඉමු. බොක්ස් එක ඕපන් කරගුවාම මේ විදිහට මදර්බෝඩ් එක අපිට බලා ගන්න පුළුවන් ඇන්ටි ස්ටැටික් බෑග් එක දාලා තියෙනවා. මම මේ විදිහට මේක සීල් එක කඩලා මදර්බෝඩ් එක එළියට ගන්නවා. මදර්බෝඩ් එක අන්බොක්ස් කරගත්තට පස්සේ අපේ මුලින්ම පැත්තකින් පොඩ්ඩක් තියාගමු. අපි එහෙනම් බලමු මදර්බෝඩ් එකත් එක්ක අපිට හම්බෙලා තියෙන ඇක්සසරිස් මොනවද කියලා. ඒකට මේ තියෙන කවර් එක අයින් කරගන්න. අපිට මුලින් දැක් ගන්න පුළුවන් මේ වගේ චුටි ස්ටිකර් දෙයක් අපිට හම්බෙලා තියෙන මදර්බෝඩ් එකත් එක්ක. ඊළඟට SATA කේබල් දෙකක් එක්ක අපිට හම්බෙලා තියෙනවා මදර්බෝඩ් එකේ බෑක් ප්ලේට් එක. ඊළඟට මදර්බෝඩ් එකට වා NVMe M.2 drive එකක් මවුන්ට් කරනවා නම් ඒකට වෙනම heat sink එකක් හම්බෙලා තියෙනවා මදර්බෝඩ් එකත් එක්කම. ඊට පස්සේ මදර්බෝඩ් එකට ඕන කරන ඩ්‍රයිවර්ස් තියෙන CD එක අපිට හම්බෙලා තියෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් MSI ලා පොඩි මාකටිං ට්‍රික් එකක් යූස් කරලා තියෙනවා මදර්බෝඩ් එකත් එක්ක. ඒගොල්ලන්ගේ අනිත් ප්‍රොඩක්ට්ස් තියෙන්නේ මොනවද කියලා අපිට පොඩි විස්තර වගේක් දීලා තියෙනවා. ඊළඟට ප්‍රොසෙසර් එක ඉන්ස්ටෝල් කරන්න කොහොමද කියලා පොඩි විස්තර වගේක් දීලා තියෙනවා පොඩි කොලයක. ඊළඟට අවසන් වශයෙන් අපිට බලා ගන්න පුළුවන් මදර්බෝඩ් එකේ හැම දෙයක් ගැනම කියලා තියෙන සම්පූර්ණ විස්තර ඇතුළත් මැනුවල් එක. මේ දේවල් තමයි අපිට MSI X570 මදර්බෝඩ් එකත් එක්ක බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපි බිල්ඩ් එකේ RAM ඉන්ස්ටෝල් කරගමු. RAM 4ක් තියෙනවා මේ බිල්ඩ් එකට ඉන්ස්ටෝල් කරන්න. 16GB RAM දෙකක් වගේම 8GB sticks දෙකක් තියෙනවා. අපි RAM 4ම පාවිච්චි කරේ Corsair LPX DDR4 16GB modules දෙක 200 MHz speed එකකින් වගේම 8GB RAM sticks දෙක 1300 MHz speed එකකින් තමයි අපි RAM sticks 4 පාවිච්චි කරලා තියෙන්නේ. අපි එතකොට මෙන්න මේ විදිහට මේ RAM sticks 4 අපේ සිස්ටම් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඊළඟට අපි ලෑස්ති වෙන සිස්ටම් එකේ ප්‍රධානම උපාංගය ඉන්ස්ටෝල් කරන්න මදර්බෝඩ් එකට. ඒ තමයි ප්‍රොසෙසර් එක. අපි ප්‍රොසෙසර් එක විදිහට මම කලින් කිව්වා වගේ පාවිච්චි කරේ Ryzen 5 3600 ප්‍රොසෙසර් එකක්. මේක ඇවිල්ලා 8 core 16 thread එකක්. Intel ප්‍රොසෙසර් වගේ නෙමෙයි මේකේ ප්‍රොසෙසර් එකේ තමයි pins පිහිටලා තියෙන්නේ. එනිසා පොඩ්ඩක් පරිස්සම් වෙන්න AMD ප්‍රොසෙසර් එකක් මදර්බෝඩ් එකට ඉන්ස්ටෝල් කරනවා නම් ඔයාගේ අතින් පින්ස් ඇද වෙන්න පුළුවන්. අපි එහෙනම් මෙන්න මේ විදිහට ප්‍රොසෙසර් එක මදර්බෝඩ් එකට ඉන්ස්ටෝල් කරගමු. ඊළඟට අපි CPU කූලර් එක මදර්බෝඩ් එකට ඉන්ස්ටෝල් කරගමු. ඒක කරන්න කලින් අපි මුලින්ම මදර්බෝඩ් එකට ඇවිල්ලා තියෙන ෆැක්ටරි මවුන්ටින් බ්‍රැකට් එක මේ විදිහට අයින් කරගන්නවා. ඊළඟට අපි ප්‍රොසෙසරත් එක්ක හම්බෙලා තියෙන මදර්බෝඩ් බෑක් ප්ලේට් එක අරගෙන මේ විදිහට මදර්බෝඩ් එක පිටිපස්සේ සිදුරු වලට ඇලයින් කරලා තියාගෙන මෙන්න මේ විදිහට අපිට පුළුවන් CPU කූලර් එක ප්‍රොසෙසර් එක උඩින් තියලා ඉන්ස්ටෝල් කරගන්න. අපිට ඊළඟට කරන්න තියෙන්නේ සෙටප් කරගත්ත මදර්බෝඩ් එක කේසින් එකට ඉන්ස්ටෝල් කරන එක. ඊට කලින් අපි කේස් එක සෙටප් කරගෙන ඉමු. ඒකට මේ විදිහට මම මුලින්ම පවර් සප්ලයි එක දාලා කේබල් පොඩ්ඩක් මැනේජ් කරගන්නවා. ඊළඟට අපිට පුළුවන් කේස් ෆෑන්ස් ටික මෙන්න මේ විදිහට මඳ කරන්න.
ඒ මූලික දේවල්ටික මේ විදිහට අපි සම්පූර්ණ කරගත්ත පස්සේ අපිට අන්තිම වශයෙන් පුළුවන් මද බෝඩ් එක මෙන්න මේ විදිහට කේසින් එක ඇතුළට ඉන්ස්ටෝල් කරලා නට්ස් වලින් ඒක සිකියෝ කරන්න. අපි දැන් බිල්ඩ් එක අන්තිම ප්‍රොසෙස් එකට ලං වෙලා ඉන්නේ. අපි එහෙනම් ඊළඟට ග්‍රැෆික්ස් කාඩ් එක අන්බොක්ස් කරගමු. අපිට බොක්ස් එක ඇරලා බලපු ගමන් දැක ගන්න හම්බෙන්නේ ග්‍රැෆික්ස් කාඩ් එකයි ක්වික් ස්ටාර්ට් ගයිඩ් එකකුයි විතරයි. ක්වික් ස්ටාර්ට් ගයිඩ් එකේ තියෙන්නේ GPU එක ඉන්ස්ටෝල් කරන්න ඕන විදිහ කියන්නේ බේසික් විස්තර වගේක්. ඊළඟට අපිට ඇන්ටි ස්ටැටික්ස් බෑග් එකක් ඇතුලේ දාලා මේ විදිහට ග්‍රැෆික්ස් කාඩ් එක බලා ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේ මේක GTX 1650 කාඩ් එකක්. ප්‍රොසෙසර් එකේ ග්‍රැෆික්ස් නැති හින්දා ඒ කියන්නේ VGA output එකක් නැති නිසා අපිට අනිවාර්යෙන් ග්‍රැෆික්ස් කාඩ් එක පාවිච්චි කරන්න නම් මේ සිස්ටම් එකට 16 series එකේ entry level කාඩ් එකක් විදිහට තමයි අපිට 1650 කාඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක MSI කාඩ් එකක්. අපි එහෙනම් මෙන්න මේකත් මේ විදිහට අපේ සිස්ටම් එකට ඉන්ස්ටෝල් කරගමු. ග්‍රැෆික්ස් කාඩ් එක ඉන්ස්ටෝල් කරනත් එක්කම අපේ build setup එක complete වෙනවා. වීඩියෝ කියවනකම් බලට ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයගොල්ලෝ මේක ක්ලික් මල්ටිප්ලෙක්ස් කරන YouTube channel එකත් එක්ක මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ළඟදී හමුවෙමු. ඔයගලන්ට සුබ දවසක්.